ඔයාලා දන්නවා මේ වෙනකොටත් ලෝකෙ ගොඩක් කතා වෙන මාතෘකාවක් බවට පත් වෙලා තියෙනවා AI generated images. එහෙමත් නැත්නම් කෘත්‍රිම බුද්ධිය භාවිතයෙන් නිර්මාණය කරන ලද පින්තූර. ඉතින් මෙන්න මේක ගැන මම වීඩියෝස් කිහිපයකදීම ඔයාලත් එක්ක කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි මේක සම්බන්ධයෙන් මේ වෙනකොට ලෝකේ ඉන්න ගොඩක් විද්වතුන් තමන්ගේ අදහස් ප්‍රකාශ කරනවත් අපිට බලාගෙන ඉන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ගොඩක් කට්ටිය කියනවා මේව සමහර ලාවට කෘත්‍රිම බුද්ධිය නිර්මාණය කරාට මේ ඉමේජස් වලට තේරුමක් නැහැ. ඒ වගේම මේ කෘත්‍රිම බුද්ධිය නිර්මාණය කරන ඉමේජ් එක කලාකරුවෙක් නිර්මාණය කරන ඉමේජ් එකක අපිට කම්පෙයාර් කරන්න බෑ. ඒක සම්පූර්ණයෙන්ම ඇත්ත කතාවක් වෙන්න පුළුවන් ගොඩක් දුරට. මොකද කෘත්‍රිම බුද්ධියකට ඔයාලට අදාළ කරන ප්‍රොම්ප්ට් එකක් දුන්නාට පස්සේ අදාළ කරන ඩිස්ක්‍රිප්ෂන් එකක් දුන්නාට පස්සේ එයා ඒකට අදාළ වචන මේ ලෝකේ තියෙන හැම තැනකම තියෙන ඩේටාබේස් වලින් හොයලා එහෙමත් නැත්නම් එයාට දීලා තියෙන ඩේටාබේස් එකකින් ඒ අදාළ කරන පින්තූර හොයලා ඒවවල පින්තූර එකකට එකක් කපලා එකතු කරලා පාට කරලා සැචුරේෂන් වැඩි කරලා ඒ විදිහට තමයි ඉමේජ් එකක් කෘත්‍රිම බුද්ධියක් විසින් නිර්මාණය කරන්නේ. ඉතින් මේ කෘත්‍රිම බුද්ධියක් විසින් නිර්මාණය කරන ඉමේජස් ගැන කතා කරන්න ගියොත් එහෙනම් මේක ගොඩාක් ලොකු වීඩියෝ එකක් බවට පත් වෙනවා. ඉතින් ඒ හින්දා මම ඒක ගැන ලොකුවට කතා කරන්නේ නැහැ. හැබැයි අද කතා කරන්න ඉතාමත් සුවිශේෂී මාතෘකාවක් තියෙනවා. ඒක තමයි UNICEF ආයතනයේ everychild.lk කියන වෙබ්සයිට් එක මගින් පවත්වන AI generated image challenge එක. ඉතින් මේක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඒ වගේම තමයි අපි කෘත්‍රිම බුද්ධිය නිර්මාණය කරන ඉමේජස් ගැනත් යම්තාක් දුරකට පුංචි බ්‍රීෆ් ඉන්ට්‍රොඩක්ෂන් එකක් ගමු මේ වීඩියෝ එකේ ඉස්සරහට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි ඔයාලා තාමත් මාස්ටර් ටෙක් එක සබ්ස්ක්‍රයිබ් කරලා නෙමෙයි නම් මේ වීඩියෝ එක බලන්නේ. අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඊට එහා පැත්තෙන් තියෙන නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝ ඉක්මනටම ඔයාලා ගාවටම නොටිෆිකේෂන් එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි සෝෂල් මීඩියා වල ෆලෝ එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම Facebook එකේ ලයික් එකක් දාලා TikTok එකේ ෆලෝ කරලා Instagram එකේ ෆලෝ එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා බහ නැතුව අපි යමු කෘත්‍රිම බුද්ධිය විසින් නිර්මාණය කරන ඉමේජස් සහ UNICEF ආයතනය විසින් මේ වෙනකොට ශ්‍රී ලංකාවේ පවත්වනු ලබන AI generated image challenge එක ගැන බලන්න. ඔයාලට මතක ඇති ඉස්සර නම් සමහර වෙලාවට මොකක් හරි concept එකක් දුන්නට පස්සේ මේක මුලින්ම යන්නේ ඉස්කෝලවලට. එහෙමත් නැත්නම් පාසල් වලට. පාසල් වලට ගිහිල්ලා එක වසරේ ඉඳන් 13 වසර වෙනකන් ළමයි හැමෝටම කියනවා මේ concept එකට චිත්‍රයක් ඇඳගෙන ඊළඟ සතිය අරගෙන එන්න. අපි මේක competition එකකට දානවා. මේ competition එකෙන් දිනන කෙනාට award එකක් හම්බ වෙනවා. එහෙමත් නැත්නම් පොඩි ප්‍රයිස් එකක් හම්බෙනවා කියලා. එතකොට ගොඩක් දෙනෙක් කරන්නේ ගෙදර ගිහිල්ලා ඒකට අදාළ කරන කොළ සහ පැන්සල් එහෙමත් නැත්නම් අපි භාවිතා කරන පේන්ට් වර්ග හැම දෙයක්ම අරගෙන මේ චිත්‍රය අඳින්න පටන් ගන්නවා. මෙහෙම චිත්‍රය ඇඳලා සමහර වෙලාවල් වලට මේ චිත්‍ර අඳින කට්ටිය අතරමඟින් නවත්තලා දානවා ඒ චිත්‍ර ෆිනිෂ් කරගන්න බැරි හින්දා. එහෙමත් නැත්නම් ඊටමත් සුළු ප්‍රමාණයක් මේ චිත්‍රය සම්පූර්ණයෙන්ම ඉවර කරලා අදාළ දවසට ඉස්කෝලේට බාර දෙනවා. ඉස්කෝලේට බාර දුන්නාට පස්සේ ඉස්කෝලෙන් කරන්නේ මේ චිත්‍ර කම්පිටිෂන් එකට දාලා දින්න කෙනාට ප්‍රයිස් එකක් දෙන එක. හැබැයි මේ ලෝකේ තියෙන සිටුේෂන් එක එහෙමත් නැත්නම් මේ ලෝකේ මේ වෙනකොට ගලාගෙන යන ආකාරය වෙනස් වෙනවත් එක්කම මේ වෙනකොට අතින් ඇඳපු චිත්‍රවලට ලොකු තැනක් නැති වෙලා ගිහිල්ලා තියෙනවා මේ වෙනකොට. ඒකට හේතුව තමයි සමහර වෙලාවට ඔයාලා අතින් අඳින චිත්‍රයකට වඩා ලස්සන ඉමේජ් එකක් එහෙමත් නැත්නම් ලස්සන පේන්ට් එකක් කෘත්‍රිම බුද්ධිය මාර්ගයෙන් නිර්මාණය කර ගැනීමේ හැකියාව අපිට ඇවිල්ලා තියෙන හින්දා. මොකද ඔයාලා සාමාන්‍යයෙන් කෘත්‍රිම බුද්ධියෙන් නිර්මාණය කරන ඉමේජ් එකක් දිහා බැලුවොත් එහෙම ඒකේ සමහර වෙලාවට ඉන් ඩීටේල් අපිට ඩීප් ගිහිල්ලා බලන්න පුළුවන් මේක මොන විදිහටද නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. එහෙමත් නැත්නම් සමහර වෙලාවට ඒක පිටතින් බලන පෙනුමට වැඩිය ගොඩක් ලොකු ඩීප් ඩීටේල්ස් මේක ඇතුලේ තියෙනවා වෙන්නත් පුළුවන්. ඒ විදිහට අපි අදාළ කරන ප්‍රොම්ප්ට් එක එහෙමත් නැත්නම් අදාළ කරන ඉන්පුට්ස් ටික මේ සිස්ටම් එකට දුන්නාට පස්සේ මේ කෘත්‍රිම බුද්ධියට හැකියාව තියෙනවා අපේ කන්සෙප්ට් එකට හරියටම ෆිට වෙන ඉමේජ් එකක් සාම්පල් කිහිපයක් යටතේ අපිට පෙන්නලා ඒකෙන් හරියටම හරියන සාම්පල් එක තේරුවට පස්සේ ඒ ඉමේජ් එකේ high resolution output එකක් අපිට ලබා දෙන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි කෘත්‍රිම බුද්ධිය වැඩ කරන්නේ සහ ඉස්සර කාලේ අතින් ඇඳපු චිත්‍ර මේ වෙනකොට AI generated images බවට convert වෙලා තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ වෙනකොට UNICEF ආයතනය විසින් ශ්‍රී ලංකාවේදී පවත්වාගෙන යනවා everychild.lk කියලා වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකෙත් මෙන්න මේ විදිහේ AI generated images competition එකක් තියෙනවා. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ ලස්සන කන්සෙප්ට් එකක් ශ්‍රී ලංකාව අනාගතයේදී මොන වගේ වෙයිද? එහෙමත් නැත්නම් ශ්‍රී ලංකාවේ ඉන්න ළමයින්ගේ අනාගතය මොන වගේ වෙයිද? මෙන්න මේ කන්සෙප්ට් එක ලස්සනට රීඉමේජින් කරන්න තමයි ඔයාලට මේ කම්පිටිෂන් එකේදී තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ වගේ ඉමේජ් එකක් කෘත්‍රිම බුද්ධිය ආධාරයෙන් නිර්මාණය කරගෙන
මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන්න කියලා. ඔයාලට ඉතින් කලින් කිව්වා වගේම මේ Reimagine a Better Sri Lanka for Every Child කියන theme එක යටතේ ඔයාලා AI generated images submit කරන්න ඕන වෙබ්සයිට් එක තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක everychild.lk කියලා UNICEF ආයතනය විසින් power වෙන වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට පේනවා මේක ඉතාමත් simple වෙබ්සයිට් එකක් විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදි කරන්නේ ඒගොල්ලෝ ඔයාලා AI වලින් generate කරපු මේ theme එකට generate කරපු images ටික මේ වෙබ්සයිට් එක හරහා ඔයාලගෙන් එකතු කරගන්න එක තමයි කරන්නේ. ඉතින් ඉස්සර වගේ අතින් ඇඳපු චිත්‍ර නෙමෙයි ඔයාලට දැන් සබ්මිට් කරන්න තියෙන්නේ. ඔයාලට හොඳ පරිකල්පන ශක්තියක් තියෙනවා නම් ඔයාලගේ පරිකල්පන ශක්තිය යොදාගෙන ඔයාලා පරිකල්පනය කරලා නිර්මාණය කරපු AI image එක තමයි මේ වෙබ්සයිට් එකට ඔයාලා සබ්මිට් කරන්න ඕන වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට කලින් කට්ටිය සබ්මිට් කරපු images ගණනාවක් මේ වෙනකොට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා මමත් මේකට image එකක් සබ්මිට් කරාට ඒක තාම අප්ඩේට් වෙලා නැහැ. හැබැයි මේ වෙනකොට ගොඩක් කට්ටිය ගොඩක් images මේ වෙබ්සයිට් එකට සබ්මිට් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඒවා ගොඩක්ම හොඳ images විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම ජෙනරේට් කරපු image එක. මම මේක ජෙනරේට් කරලා තියෙන්නේ DAL E2 කියන සිස්ටම් එක හරහා. ඉතින් DAL E2 හරහා කොහොමද image එක ජෙනරේට් කරගන්නේ? ඔයාලට මතක ඇති මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියලා මම ඔයාලට වීඩියෝ එකක් පබ්ලිෂ් කරා මීට සති කීපයකට කලින්. ඒ වීඩියෝ එකේ තියෙනවා කොහොමද DAL E2 කියන නැත්නම් AI ඇල්ගොරිතම් එක පාවිච්චි කරලා image එකක් ජෙනරේට් කරන්න කියන දේ ගැන. ඉතින් ඒක ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඒ වීඩියෝ එකේ තියෙන විදිහට ඔයාලට පුළුවන් DAL E2 කියන openai.com වෙබ්සයිට් එකෙන් power වෙන ඇල්ගොරිතම් එකට join වෙන්න. ඒ වගේම තමයි join වෙලා ඔයාලට මෙතනින් login වෙන්නත් හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ වෙනකොටත් email එකක් නැත්නම් එහෙමත් නැත්නම් account එකක් නැත්නම් ඔයාලට සිද්ධ වෙනවා මේකෙදි account එකක් නිර්මාණය කරගන්න. account එකක් නිර්මාණය කරලා ඔයාලා නිර්මාණය කරන්න අවශ්‍ය කරන image එකට අදාළ description එක prompt එක මෙතෙන්ට දීලා generate කියන එක click කරපු ගමන් අපිට පුළුවන් ඔයාලා දීපු description එකට අදාළ image එක මෙතන generate වෙනවා බලා ගන්න. ඉතින් මේ වෙනකොට මම images ගණනාවක් generate කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ තියෙන්නේ මම මේ වෙනකොට generate කරපු images ටික. ඉතින් මෙතනදී ඇත්තටම ගොඩක් images මම try කරලා තමයි හොඳම image එක මෙතනින් තෝරාගත්තේ. ඉතින් මේ විදිහට මම try කරපු images ගණනාවක් තියෙනවා විශාල ප්‍රමාණයක්. ඉතින් ඒ අතරින් එකක් තමයි මම තෝරාගත්තේ. ඉතින් අපි බලමු කොහොමද මේ image එක මේ everychild.lk කියන වෙබ්සයිට් එකට සබ්මිට් කරන්න කියලා. ඉතින් මෙතන මේ ඔයාලගේ ඉන්ටර්ෆේස් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙහෙම සබ්මිට් කියලා බටන් එකක් තියෙනවා. මේ සබ්මිට් කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ own image එක ඔයාලා නිර්මාණය කරගත්තු. එහෙමත් නැත්නම් ඔයාලා artificial intelligence algorithm එකක් කරහා නිර්මාණය කරපු AI generated image එක මෙතෙන්ට අප්ලෝඩ් කරන්න. ඉතින් මෙතනදී ඔයාලට ඔයාගේ සම්පූර්ණ නම දෙන්න වෙනවා. ඒ වගේම ඔයාගේ වයස ඔයාලට කැමති නම් දෙන්න පුළුවන්. ඒ වගේම මොබයිල් නම්බර් එකක් කැමති නම් දෙන්න පුළුවන්. ඊමේල් ඇඩ්‍රස් එකක් කැමති නම් දෙන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ ආර්ට් වර්ක් එක එහෙමත් නැත්නම් AI generated image එක ෆයිල් එකක් විදිහට choose කරලා අප්ලෝඩ් කරන්න. ඒ වගේම තමයි මතක තියාගන්න ඔයාලා අනිවාර්යයෙන්ම මේ image එක නිර්මාණය කරන්න දීපු prompt එක මෙන්න මෙතෙන්ට paste කරන්න. I am not a robot කියන ටික එක දාලා submit කරන්න. submit කරාට පස්සේ ඔයාලගේ image එක මේගොල්ලන්ට submit වෙනවා. ඉතින් දවස් කීපයකට පස්සේ සමහර විට මෙතෙන්ට ඔයාලගේ image එක upload වෙන්නත් ඉඩ තියෙනවා. මේ තියෙන්නේ මේ වෙනකොට published වෙලා තියෙන images ටික ඉතාමත් හොඳ quality එකක් එක ඉතාමත් හොඳ prompt කිහිපයක් එක නිර්මාණය වෙච්ච images අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඉතින් මෙතනදී ඔයාලට පුංචි දෙයක් කරන්න තියෙන්නේ ඔයාලා හිතන විදිහ සහ භාෂාව පාවිච්චි කරලා ඒ හිතන විදිහයි භාෂාවයි එකට එකතු කරලා ලස්සන prompt එකක් නිර්මාණය කරන්න. ලස්සන එහෙමත් නැත්නම් ලස්සන concept එකක් නිර්මාණය කරන්න. ඒ concept එක මේ විදිහට වචන වලට හරවලා ඒ වචන ටික AI tool එකකට ලබා දෙන්න. ඒ tool එක විසින් ඒ වචන වලට අදාළ කරන image එක output එකක් විදිහට ඔයාලට ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අතින් ඇඳලා චිත්‍ර සබ්මිට් කරලා දිනපු කාලේ මේ වෙනකොට අවසන් වේගෙන තමයි යන්නේ. දැන් මේ කාලේ උදා වෙලා තියෙන්නේ AI generated images පාවිච්චි කරලා තරඟ ජයග්‍රහණය කරන කාලෙකට. ඉතින් ඒ හින්දා පුළුවන් නම් try කරලා බලන්න. මේගොල්ලෝ කියලා තියෙනවා මේ වෙනකොටත් මේ images අතරින් හොඳම images කිහිපයකට අදාළ කට්ටිය එකතු කරගෙන ශ්‍රී ලංකාව ඇතුලේ මේ විදිහේ ව්‍යාපෘති ගණනාවක් ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මේ ශාස්ත්‍රයන්ගෙන් ඉදිරියට යන්න කැමති කෙනෙක් ඉන්නවා නම් පුංචි සහභාගීත්වයක් දක්වලා බලන්න. මේකට සමහර විට ඔයා හිතන්නේ නැති වුණාට ඔයාගේ image එක මේ වලින් top 10 image වලට එහෙමත් නැත්නම් top 20 images වලට තේරෙන්න ඉඩ කඩ තියෙනවා. ඉතින්
ඉතින් මම හිතනවා ඔයාලට මේක ගැන හොඳ අදහසක් මේ වෙනකොට එන්න ඇති කියලා. මොකද ගොඩක් දෙනෙක්ට මේක කොහොමද කරන්න කියන එක ගැන හරි අවබෝධයක් තිබුණේ නැහැ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මම අර කලින් පෙන්නපු ස්ටෙප්ස් ටිකට අනුව ඒ ස්ටෙප්ස් ටික ෆලෝ කරලා ඒ ඉමේජ් එක ඔයාලා AI tool එකක් භාවිතයෙන් නිර්මාණය කරගත්තු ජෙනරේට් කරගත්තු ඉමේජ් එක මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන්න. අප්ලෝඩ් කරලා ඔයාලගේ ප්‍රොම්ප්ට් එකත් එක්ක මේක සබ්මිට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මෙහෙම සබ්මිට් කරාට පස්සේ ඔයාලගේ ඉමේජ් එක දවස් කීපයකින් මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ ෂෝකේස් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හදිස්සියෙන් හරි මේ ඉමේජ් චැලෙන්ජ් එකෙන් ඔයාලා වින් කරොත් එහෙම ඔයාලට හැකියාව තියෙනවා මේ UNICEF ආයතනයෙන් පවත්වාගෙන යන everychild.lk කියන වෙබ්සයිට් එකත් එක්ක එකතු වෙලා ඔයාලගේ ටීම් එකත් එකතු වෙලා ඉතාමත් විශාල වැඩ ප්‍රමාණයක් ඉස්සරහට ශ්‍රී ලංකාව වෙනුවෙන් කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේගොල්ලෝ මේක කියලා තිබුණේ. ඒ වගේම තමයි ඔයාලා මේ වෙනකොටත් මේකට ඉමේජස් සබ්මිට් කරලා නැත්නම් දැමෝ midjourney හරි DALL-E 2 හරි කියන ප්ලැට්ෆෝම්ස් වලට ගිහිල්ලා ඔයාලගේ පරිකල්පන ශක්තිය සහ භාෂාව එකතු කරලා ලස්සන ප්‍රොම්ප්ට් එකක් ඩෙවලොප් කරලා මේ ප්‍රොම්ප්ට් එක හරහා AI ඉමේජ් එක අවුට්පුට් එකක් විදිහට අරගෙන මේ වෙබ්සයිට් එකට සබ්මිට් කරන්න. මොනවා හරි ප්‍රශ්න ගැටලුවක් මේ වෙනකොටත් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලා මාස්ටර් ටෙක් එක සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුව නම් තාමත් මේ වීඩියෝ එක බලන්නේ අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඊට එහා පැත්තෙන් තියෙන නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම නොටිෆිකේෂන් එකක් විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ social media TikTok එකේ follow එකක් දාන්න. ඒ වගේම Instagram එකේ මම follow කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම Facebook page එකට ගිහිල්ලා like එකක් දාන්න අමතක කරන්නත් එපා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.